ආයිබෝන් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලෝ සියලුම දෙනාට. මේ තමයි අපේ channel එකේ පටන් ගන්න අලුත්ම වීඩියෝ සීරීස් එක Cubasics. ඔයගොල්ලෝ ගොඩක් අය, ඒ කියන්නේ මේ වීඩියෝ එක බලන අය ගිටාර්ස් ප්ලේ කරනවා ඇති. එහෙම නැත්නම් මොකක් හරි වෙන ඉන්ස්ට්‍රුමන්ට් එකක් ප්ලේ කරනවා ඇති. සමහරට සිං කරනවා ඇති. සින්දු ලියනවා ඇති. මියුසික් කම්පෝසින් කරනවා ඇති. හැබැයි ගොඩක් අයට තියෙන ප්‍රශ්නේ කොහොමද මේක රෙකෝඩ් කරගන්නේ? කොහොමද තමන්ගේ සින්දුවක් අන්තිමට එළියට දාන්නේ? YouTube එකට දාන්නේ? තව මොකක් හරි ස්ට්‍රීමින් ප්ලැට්ෆෝම් එකකට දාන්නේ කොහොමද? පොඩියට හරි මේ සින්දුවක් කරන්නේ කොහොමද කියන එක ගොඩක් අය දන්නේ නැහැ. ඒ කියන්නේ ඒගොල්ලෝ මියුසික් දන්නවා. හැබැයි ඔඩියෝ ඉන්ජිනියරින් කියන ෆීල්ඩ් එක සම්බන්ධව ඒගොල්ලන්ට දැනුමක් නැහැ. මොකද මේක ටෙක්නිකල් දෙයක් නිසා. ටෙක්නිකල් එකයි ආර්ට් මික්ස් වෙච්ච දෙයක් තමයි මේ ඔඩියෝ ඉන්ජිනියරින් කියන්නේ. ඉතින් එන්නේ ඒ නිසා ගොඩක් අයට මේක ගැන හරි අවබෝධයක් නැහැ කොහොමද මේක කරන්නේ කියලා. දන්නවා මෙහෙම දෙයක් තියෙනවා කියලා. හැබැයි මේක කරන්නේ කොහොමද කියන්න ගොඩක් අය දන්නේ නැහැ. ඉතින් මේ වීඩියෝ සීරීස් එක එහෙම නැත්නම් අපේ Cubasics විශේෂයෙන්ම අපි ටාගට් කරන්නේ අන්නේ කට්ටිය. ඒ කියන්නේ මියුසික් ගැන දැනුමක් තියෙනවා, පොඩි හරි දැනුමක් තියෙනවා, රෙකෝඩ් කරන්න ආසයි, සින්දුවක් කරන්න ආසයි, හැබැයි දන්නේ නැහැ. මුල ඉඳලම ඒගොල්ලන්ට මේ දේවල් ටික කියලා දෙන්න තමයි අපි මේ Cubasics කියන වීඩියෝ සීරීස් එක කරන්නේ. එතකොට මූලිකවම අපි මේකේ ඔඩියෝ ඉන්ජිනියරින් බිඳුවේ ඉඳන්ම කියලා දෙනවා. මුල ඉඳන්ම කොහොමද රෙකෝඩ් කරන්නේ, මොකද්ද රෙකෝඩ් කියන්නේ, මොකද්ද මේ ඔඩියෝ ක්ලිප් එක කියන්නේ, මොකද්ද DAW එකක් කියන තැන ඉඳන්ම අපි මේ අපේ කතාව ඉස්සරහට ගෙනියනවා. ඉතින් ඕගොල්ලන්ට කිසිම ඔඩියෝ ඉන්ජිනියරින් ගැන දැනුමක් නැත්නම් මුල ඉඳන්ම ඔඩියෝ රෙකෝඩින් හරියට පිළිවෙලකට ඉගෙන ගන්න ඕන. සමහරට ඔයා දැනටමත් රෙකෝඩින්ග්ස් කරනවා ඇති. ඔයාට පොඩි හෝම් ස්ටුඩියෝ එකක් ඇති. හැබැයි ඔයා කොතනකදීවත් කොහෙන්දින්වත් මේක පිළිවෙලකට ඉගෙනගෙන නැහැ. ඒ කියන්නේ YouTube එකේ මොන හරි දෙයක් සර්ච් කරලා දන්නේ නැති දෙයක් එවෙලට සර්ච් කරලා වීඩියෝ එකක් බලලා ඉගෙන ගත්තා මිසක් පිළිවෙලකට මේකේ බේසික් එකක් නැත්නම් ඔයාට ෆවුන්ඩේෂන් එකක් නැත්නම් මේක තමයි ඔයාට ගැලපෙනම වීඩියෝ සීරීස් එක. මේක වීඩියෝස් මිස් කරන්නේ නැතුව දිගටම අපිත් එක්ක එකතු වෙලා හිටියොත් මොකද්ද ඔඩියෝ ඉන්ජිනියරින් කියන තැන ඉඳන් මික්සින් මාස්ටරින් වෙනකම්ම ඔයාව අරන් යන්න අපිට පුළුවන් මේ වීඩියෝ සීරීස් එකෙන්. ඉතින් අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. මේක තමයි මම හිතන්නේ ඔඩියෝ ඉන්ජිනියරින් ඉගෙන ගන්න අයට විශේෂයෙන්ම මූලිකවම මුලින් ඉඳන්ම ඉගෙන ගන්න ඕන අයට වටිනම අවස්ථාව. මීට වැඩි හොඳ chance එකක් ඔයගලන්ට YouTube එකේ හම්බෙන්නේ නැහැ. මොකද මේ වගේ course එකක් සිංහලෙන් තියෙන වීඩියෝ සීරීස් එකක් ඔයාලට හොයාගන්න අමාරු YouTube එකේ හොයාගන්න නැහැ ඇත්තටම. ඔයා වෙන රටක ඉංග්‍රීසි course එකක් බැලුවත් ඒත් ඔයාට මෙච්චර ෆවුන්ඩේෂන් ඉඳන් සම්පූර්ණ වෙන course එකක් නම් හොයාගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් මිස් කරන්න එපා මේ chance එක. අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. යාළුවන් හැමෝටම දැනගන්න share කරන්න. මේ තමයි Cubasics.